මිනිස්සුන්ගේ හිත හොඳයි. හාල් හුණ්ඩුව තියෙද්දින් හාල් ටික දෙනවනේ. මිනිස්සු මේ දවස්වල දන් දෙනකොට එක අම්මා කෙනෙක් ආධාර එකතු කරන්න ආපුවම ගේ තියෙන හාල් ටික දීලා. ඒ මල්ලේ හුණ්ඩුවක් තියෙනවා අර හාල් මනින. දෙනකොට ඔක්කොම දෙනවා. අපේ මිනිස්සුන්ගේ බඩපපුව පිච්චෙන ඉක්මනට අපේ මිනිස්සු හොඳයි. ඔය හොඳ මිනිස්සු ගේ ඔය හිත හොඳ කමින්ම පන්සිල් පද පහවත් රැකගත්තොත්, බුදුරජාණන් වහන්සේ ගැන සෙනෙහවන්ත වුණොත්, බුද්ධං සරණං ගච්ඡාමි. මේ දහමට සෙනෙහවන්ත වුණොත් ධම්මං සරණං ගච්ඡාමි. ආර්ය මහා සංඝ රත්නය කෙරෙහි සෙනෙහවන්තයි. සංඝං සරණං ගච්ඡාමි. තුනුරුවන්ට තියෙන සද්ධා ගෞරවයත් පන්සිල් පද පහවත් රැකගෙන මේවා දැක දැක මේ කරදර බාධා මට මේ දුකෙන් එතෙර වෙන්න ලැබේවා කියලා කරන පිනක් කරගත්තොත් යම් සැනසීමක්.